අදත් YouTube channel එකට යාළුවෝ ඔක්කොම ආයුබෝවන් කියලා පිළිගන්නවා. ඉතින් අද අපි කතා කරන්න යන්නේ මීට සුළු වෙලාවකට කලින් රිලීස් වුණු Samsung එකේ අලුත්ම S series එකේ ස්මාර්ට්ෆෝන් තුනක් රිලීස් වුණා. ඒකෙන් දෙකයි අද කතා කරන්නේ, S20, S20 Plus. ඉතින් Samsung ලා S20, S20 Plus, S20 Ultra කියලා මේ සැරේ ෆෝන් තුනක්ම රිලීස් කරලා තිනවා. වෙනදට දෙකයි රිලීස් කරන්නේ. ඉතින් S20 Ultra කියන ෆෝන් එක ටිකක් Pro විදිහට මේගොල්ලෝ රිලීස් කරලා තියෙන්නේ. S20 එක S20 Plus එක විතරයි මං අද මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ. S20 එක ඩොලර් 999ක් වගේ වෙනවා. S20 Plus එක ඩොලර් 68 water and dust resistant පහසුකම මේ ෆෝන් එකේ තියෙනවා. ඉතින් ෆෝන් දෙකම 5G support කරනවා. සොෆ්ට්වෙයාර් විදියට තියෙන්නේ අලුත්ම Android latest version එක, අප්ඩේට්ස් ඉස්සරහට ගොඩක් එනවා මේකට. ඒ වගේම Samsung ලගේ අලුත්ම One UI 2.0 කියන එක මේක අපිට බලා ගන්න පුළුවන්. අන්තිමට කතා කරමු අපි කැමරාස් ගැන. දෙකේම උඩ පොඩියට සෙල්ෆි කැමරා එක ඉස්සරහ ෆ්‍රන්ට් පැනල් එක අපිට බලා ගන්න පුළුවන් පොඩි සයිස් එකට. ඉතින් ඒක 10 megapixel selfie camera එකක්. පිටිපස්ස කැමරා ටික තමයි ටිකක් වෙනස්. ට්‍රිපල් කැමරා තමයි තියෙන්නේ S20 Plus එකට. කැමරා තුනට අමතරව තව ඩෙප්ත් සෙන්සර් එකක් තියෙනවා. S20 එකේ තියෙන්නේ S20 Plus එකේ දෙකම එක විදිහට තියෙන්නේ. මේන් කැමරා එක 12 megapixel f1.8. ඊළඟට සූමින් කැමරා එක 64 megapixel f2.0 3x zoom කරන්න පුළුවන්. ඒ වගේම වයිඩ් කැමරා එක f2.2 12 megapixel. විශේෂයෙන් මම කිව්වා S20 Plus එකට විතරක් ඩෙප්ත් කැමරා එකක් වෙනම ඇඩිෂනල් ඇඩ් වෙලා තියෙනවා. ඉතින් ඒක තමයි S20 එකයි S20 Plus එකේ කැමරා ගැන බැලුවොත් වෙනස. ඩිස්ප්ලේ එකයි කැමරායි ස්ටෝරේජ් එකයි තමයි විශේෂයෙන්ම මේක ප්‍රධාන වශයෙන් වෙන් කරන්න පුළුවන් කාරණා කීපයක් විදියට S20 එකයි S20 Plus එකයි කියන්න පුළුවන් හැකියාවක් තියෙන්නේ. ඉතින් මම හිතනවා මේ අලුත්ම ස්මාර්ට්ෆෝන් දෙක ගැන කියන්න තිබ්බ දේවල්, ෆස්ට් ඉම්ප්‍රෙෂන් එකෙන් කියන්න තිබ්බ දේවල් ඔක්කොම මම කිව්වා කියලා. අදහස් පල්ලෙහා කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. වීඩියෝ එක හොඳ නම් ලයික් එකක් දාන්න, ෂෙයා කරන්න ඔයාගේ නොදන්න යාළුවන්ට දැනගන්න මේ වීඩියෝ එක. සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න රුවන්ස් බ්‍රෝ YouTube channel එක. සෝෂල් මීඩියාස් තියෙන හැම සෝෂල් මීඩියා එකකම ගිහිල්ලා රුවන්ස් බ්‍රෝ කියලා සර්ච් කරලා ඔයාලට මාත් එක්ක එකතු වෙන්න පුළුවන් හැකියාවක් තියෙනවා. තව විස්තර දැනගන්න අපේ අනිත් YouTube channel වල යාළුවෝ හැමෝම වීඩියෝ ගෙයි ටෙක් කරන අය. ඉතින් ඒ වීඩියෝස් බලන්න පුළුවන් ඔයගොල්ලෝ හැමෝටම. ඉතින් ඉක්මනට වීඩියෝ එක ගෙනාවා. ටිකක් නිදිමතේ හිටියේ. හදන්න ටිකක් ගොඩක් වෙලා ගියා. ඉතින් ස්තුතියි හැමෝටම. අලුත් වීඩියෝ එකකින් ඉක්මනට හමු වෙමු. අදට ගිහිල්ලා එන්නම් රුවන්ස් බ්‍රෝ YouTube channel එකත් ඉතින් යාළුවෝ හැමෝටම ගොඩක් ස්තුතියි.